ජනතා විමුක්ති පෙරමුණ වත්මන් දේශපාලන වෙනස්කම් පිළිබඳව දැන් දරන ස්ථාවරය කුමක්ද? පාර්ලිමේන්තු මන්ත්‍රී නලින්ද ජයතිස්ස මහතා අද කළුතර පක්ෂ කාර්යාලයේදී පාක්ෂිකින් පිරිසක් අමතමින් ඒ පිළිබඳව පැහැදිලි කිරීමක් කළා. රනිල් සාගල කල්ලිය කරේ හුරු ආරක්ෂා කරපේ. ඒ විතරක් නෙමෙයි ජනවාරි 8 වෙනිදා 2015 පත් වෙලා දවස් 50ක් යන කලින් මහ බැංකු බැඳුම් කර වංචාවට කරගැහුවා. අර්ජුන මහේන්ද්‍රට කියන තමන්ගේ ජොකිය දාලා මහ බැංකුව කොල්ල කෑවා. රටේ තිබෙන ලොකුම බැංකුව කොල්ල කෑවට පස්සේ රනිල් වික්‍රමසිංහ මහත්තයා එතුමාට කොහෙද සදාචාරාත්මක අයිතියක් හම්බෙන්නේ? පහුගිය ආණ්ඩුවේ තිබුණු හොරු අල්ලන්න. ඒ නිසා තමයි රාජපක්ෂට හුස්මක් අටක් ගන්න හම්බුනේ. තමන් හොරකම් කරාට හොරකම් වලින් බේරලා ඉන්නේ. ඒ නිසා මේ රටේ ජනවරම කඩ කරපු ප්‍රධාන චෝදනාව එල්ල වෙන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා. දැන් ආයේ අගමැතිපුටුවට පත් වුණාට පස්සේවත් අඩුතරමේ මේ ජනවාරි පළවෙනිදාට කලින් එතුමා අර පොරොන්දු වෙච්ච ආකාරයේ විශේෂ මහාධිකරණ දෙක පත් කරන්න ඕන. දිනපතා නඩු අහන්න පටන් ගන්න ඕනකම තිබෙනවා. ඒ වගේම FCID එක CID එක ශක්තිමත් කරන්න ඕනකම තිබෙනවා. නීතිම දෙපාර්තමේන්තුව ශක්තිමත් කරන්න ඕනකම තිබෙනවා. එහෙම කරොත් තමයි රනිල් වික්‍රමසිංහ මහත්තයාට කියන්න පුළුවන්කම ලැබෙන්නේ ජනවරම අනුව කටයුතු කරා කියලා. වාර දෙකක් ජනාධිපති පුටුවේ වාඩි වෙච්ච මහින්ද රාජපක්ෂ මහත්තයව මේ කුමන්ත්‍රණයට ඇදලා ගත්තේ කවුද? කුමාරවැල්ගම මන්ත්‍රීතුමා කියන හැටියට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වල්ගේ එල්ලිලා පාර්ලිමේන්තුවට එන කණ්ඩායම වාසුදේව නානායක්කාර, විමල් වීරවංශ, උදේ ගම්මම් මේ තුන් කට්ටුව එකතු වෙලා මහින්ද රාජපක්ෂ මහත්තයව වැටට තියලා අමුඩ ගැහුවා. දැන් අද මහින්ද රාජපක්ෂ මහත්තයට සිද්ධ වෙලා තිබෙන්නේ අමුඩ තියලා ගෙදර ගිය ගමයාගේ තත් හොරෙන් හඳපානේ අගමැතිකම අරගෙන ඉල්ලාස් වෙන එක ජයට මුකුල් කාලා කරා. මේකත් අර මහින්ද රාජපක්ෂ මහත්තයව මේ රටේ කුජීත කරන්න ඉන්න වාසුදේව විමල් ගම්මම්පිල කියන තුන් කට්ටුවේ වැඩක් බව තමයි අපිට පේන්නේ. කුමන්ත්‍රය පරාජය කරාම නිකන් ඉන්න බෑ. කුමන්ත්‍රයට හවුල් වෙච්ච අයට දඬුවම් කිරීම සඳහා පාර්ලිමේන්තු කොමිසමක් පත් කරන්න ඕන. ඒ යෝජනාව අපි නුදුරේදීන් පාර්ලිමේන්තුවට ගේනවා. කුමන්ත්‍රයට සම්බන්ධ සියලු දෙනා තරාතිරම නොබලා නීති හැමෝට පමුණවන්න ඕන. ඔන්න අපි 20 වෙනි සංශෝධනය පාර්ලිමේන්තුවට ගෙනහලා තිබෙනවා. දැන් තිබෙන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 150ක් ඡන්දය දීලා ඒ 20 වෙනි සංශෝධනය සම්මත කරලා මේ විධායක ජනාධිපති පුටුව කියන රටට නොගැලපෙන ඒකාධිපති ධූරය අහෝසි කරලා දාන්න. ඊළඟට මාස 6ක් ඇතුළතදී අපි මේ රටේ ජනතාවට අවස්ථාවක් දෙමු පාර්ලිමේන්තු ඡන්දයක් පවත්වන්න. ජනතා විමුක්ති පෙරමුණ අපි ලෑස්ති මේ පාර්ලිමේන්තුව විසුරුවලා මහමැති වර්ණයක් පැවැත්වීම සඳහා වෙන යෝජනාව අරගෙන ඉන්න. ඉතින් අපි එක්සත් ජාතික පක්ෂලත් කියනවා, මහින්ද රාජපක්ෂ මහත්තයත් දින කණ්ඩායමලත් කියනවා, කරුණාකරලා ඔබේ ඡන්දය දෙන්න පාර්ලිමේන්තුවේ 3/2ක් හදන්න.